ඔයාට වෙලාව වැඩි කරගන්න ඕන නම් අද ඉඳන් මේ ටෙක්නික් තුන හරියට පාවිච්චි කරන්න. අංක එක තමයි start stop method. ඒ කියන්නේ ඔයාට යන්න ළඟයි වගේ දැනෙනකොටම වැඩේ කොහොම හරි නවත්තන්න. විනාඩියක් සංසුන් වෙලා හොඳට හුස්ම අරන් ආයෙ පටන් ගන්න. මේක හොඳට ප්‍රැක්ටිස් කළාම ඔයාගේ මොළයට තේරෙනවා මෙයාට දැම්ම යවන්න ඕන නෑ කියලා. මේ විදිහට සති දෙකක් කරලා බලන්න. අංක දෙක ස්ක්වීස් ටෙක්නික්. යන්න එද්දිම ඔයාගේ මල්ලිගේ පහළින් තද කරලා අල්ලගන්න. මේකෙන් හදිසි උත්තේජනය අඩු වෙනවා. අංක තුන ලේඩිස් ෆස්ට්. ඔයා ඇතුල් කරන්න කලින් විනාඩි 15ක් විතර එයාව සතුටු කරන්න. එයා සතුටු වුණාම ඔයාට තියෙන ප්‍රෙෂර් එක අඩු වෙනවා. මේකෙදි ඔයාට කොන්ඩම් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒකෙන් සංවේදීතාවය අඩු වෙලා කරන්න පුළුවන් වෙලාව වැඩි වෙනවා. මේක ලෙඩක් නෙවෙයි. හිත හයිය කරගත්තොත් ඕන කෙනෙක්ට හදාගන්න පුළුවන් සාමාන්‍ය තත්ත්වයක්. මේ ගැන ඔයාගේ අදහස පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.